සුබ දවසක් ඔයාලා සියලුම දෙනාට. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ ෆෑන් මෝටරයක් අලුත් වැඩියා කරගන්නේ කොහොමද කියලා. මම මේකේ කලින් වැඩසටහනේදී ඔයාලට මේ ෆෑන් මෝටරේ තර්මෝපිවස් එක දාන හැටි කියලා දුන්නා. ඒ වීඩියෝ එක නරඹුවේ නැත්නම් අනිවාර්යෙන් ඒක බලන්න. මොකද ඔයාලට ඒ වීඩියෝ ටික පිළිවෙලට බලන්න නැතුව මේකේ ගමනක් යන්න බෑ. එහෙමනම් අපි වැඩසටහනට යමු. අනිත් එක තමයි මගේ වීඩියෝ එක ස්ක්‍රිප්ට් කරන්න නැතුව බලන්න. මේකේ වැදගත් අවස්ථා තියෙනවා. ඉතින් ඒවා මගේ අරුණොත් ඔයාලා කරන වැඩේ සාර්ථක වෙන්නේ නැහැ. ඔයාලට කිව්වා මේකේ බුෂ් ගන්න හැටි මම ඔයාලට කියලා දෙනවා කියලා. ඉතින් මේ ෆෑන් මෝටරේ දැන් අපි පරිස්සමට මේකේ කොයිල් එක ඩැමේජ් වෙන්නේ නැති වෙන්න පරිස්සමට අරන් තියමු. මේක සාමාන්‍ය රෙදි කෑල්ලක් වගේ තියෙනවා නම් වැඩිය හොඳයි. ඒ කියන්නේ මේක අර මෙහෙ වෙනකොට මේක කොයිල් ඩැමේජ් වුණොත් එක කොයිල් පටක් කරනොත් ඇති. අපිට හදන්න බෑ ඒක. අපි මේකේ බුෂ් ගන්න හැටි බලමු. ඊට කලින් මම අර ඉස්සෙල්ලා හිර වුණා වගේ මේක තාමත් මේ හිර වෙලා තියෙන්නේ. අපි එකට ඔයිල් ටිකක් වගේ දාලා බලමු මොකද්ද මේක ගලව ගන්න පුළුවන්ද කියලා. දැන් අර බුෂ් එක ගලවන්න ටිකක් පහසුයි. අපි මේ ඉස්සරහා ටික වැලි කඩදාසියෙන් ඇල්ලුවොත් වැඩේ ගොඩක් ප්ලේසි වෙනවා. මේක වෙන්නේ අපි සාමාන්‍යයෙන් ෆෑන් පෙති වතුරෙන් හොදලා ඉවර වෙලා වතුර තියෙද්දිම හයි කරවතින් මේ ඇක්සල් එකට වතුර ගිහිල්ලා මේකේ මල බැඳෙනවා. හොඳට වැලි කොලෙන් සුද්ධ කරගත්ත මේක ගලව ගන්න ලේසි. මේක ගොඩක්ම මල බැඳිලා තියෙන්නේ. හරි. ඔන්න ගලව ගත්තා. මේකේ මේ ෆෑන් පෙති ඔක්කොම දිරලා ගිහින් තියෙන්නේ. ඒක වෙනවා රත් වීමටත්. ඊළඟට අපිට කරන්න තියෙන්නේ මේ ෆෑන් එකේ බුෂ් එක නවත්තලා තියෙන්නේ මෙන්න මේ ප්ලේට් එකෙන්. මෙන්න මේ රවුන්ඩ් ප්ලේට් එකෙන්. ඊළඟට මෙන්න මෙතන නවපු නැමි තුනක් තියෙනවා. ඒ තුන දිගෑරලා තමයි මේ බුෂ් එක ගලව ගන්න ඕන. මේකෙත් එහෙමයි. සමහරක් ඒවායි මේකේ මේ පැත්තට තිබුණට සමහරක් ඒවායි ඒ නැමි තුන මේ ඇතුළට තියෙන්නේ. ඒක ඔයාලා සැලකිලිමත් වෙන්න. මේක ගලවෙන විදිය මම ඔයාලට පෙන්නන්න. මේම අස්සර දාලා මේක උස්සන්න තියෙන්නේ. මේකට කියන්නේ ඔයිල් ෆෙදර් කියලා. මේ වගේ එකක් දැන් ෆෑන් වල එන්නේ නැහැ. පරණ ෆෑන් වල තමයි මේක එන්නේ. දැන් ෆෑන් වල සාමාන්‍යයෙන් එන්නේ සාමාන්‍ය පුළුන් ගුලියක් වගේ එකක් තමයි එන්නේ. මේ තමයි බුෂ් එක. මේක මාරු කරගන්න ඕන. අපි අනිත් එකෙත් බුෂ් එක ගලව ගමු. මේ විදියට මෙහෙම අස්සර දාලා මේක උස්ස ගන්න ඕන. අපි ඔයිල් ෆෙදර් දෙක අරගමු. මේකේ නම් ඔයිල් ෆෙදර් දෙක හොඳටම තියෙනවා. ඔයිල් ෆෙදර් එකක් තියෙනවා කියන්නේ ගොඩක් වටිනවා මේ වැඩේ කරගෙන යන්න. ඒ කියන්නේ නැත්තම් අපිට පුළුන් අරගෙන එක ගානට නවලා එහෙම දානට වඩා මේ ඔයිල් ෆෙදර් එකක් තියෙනවා නම් ගොඩක් ලේසි. මංගා බුෂ් ඒ සයිස් එකම තියෙනවා. ඒ කියන්නේ බුෂ් සාමාන්‍යයෙන් ෆෑන් වල සයිස් එක වෙනස් වෙන්නේ නැහැ. බුෂ් දෙක තියලා පරණ බුෂ් දෙක ඔයාලට තේරෙනවනේ මේක වැඩක් නැහැ කියලා මේ දෙක අයින් කරන්න. නැත්තම් බුෂ් දෙක කියලා පරණ දෙකම දාලා ලොකු කට්ටක් ගන්න වෙනවා. මෙහෙම ඔයිල් ෆෙදර් දෙක දාලා මේ දෙක පිරෙන්න, ඒ කියන්නේ මේ දෙක හොඳට පෙඟෙන්න ඔයිල් දාන්න.
මෙහෙම ඔයිල් හොඳට වැටුනම මේ ෆෑන් එකේ කල්පැවැත්ම හොඳටම තියෙනවා. ඒ කියන්නේ මේ බුෂ් දෙකට හානි වෙන්නේ නැහැ. මොකද බුෂ් කැපෙන්නේ නැහැ මේකේ ඔයිල් හොඳට තියෙන නිසා. ඊළඟට මේ උඩට නවාගත්තු තහඩු කොන් තුන මෙහෙම පල්ලෙහාට නවා ගන්න ඕන. මෙන්න මේ විදියට හොඳට තද වෙන්න පුෂ් එක තද වෙන්න තියාගන්න. ඊළඟට මේකෙත් ඒ විදියටම ඒ කෑලි තුන ඒ කියන්නේ මේකේ කට්ට තුනක් තියෙන්නේ. මේ කට්ට තුන මේකේ තව් තුනක් තියෙනවා. මේ තව් තුනට මෙහෙම ගානට දාන්න තියෙන්නේ. මේකෙත් අර විදියට ස්ක්‍රූ පිනෙන් නවා ගන්න ඕන. මේව හොඳට යටට නවා ගන්න ඕන නැත්නම් මේක දිගෑරෙන්න පුළුවන්. හරි අපි මේ දෙකේ බුෂ් ගහගෙන ඉවරයි. බුෂ් එක සාමාන්‍යයෙන් සමාන්තරව තියාගන්න ඇහැට පේන විදියට. ඊට පස්සේ කරන විදිය මම ඔයාලට කියලා දෙන්නම්. ඊළඟට අපි මේ ඇක්සල් එක අරගෙන හොඳට සුද්ධ කරගන්න ඕන. මේකේ මලකඩ ගතිය තියෙනවා. මේක සුද්ධ කරගද්දි බොහොම තුනී වැලි කොලයක් ගන්න. මගේ මේ පරණ වැලි කොලයක් තියෙන මේක ගොඩක් පරණයි. මේ වගේ එකකින් සුද්ධ කරගත්තම අර තියෙන මලකඩ ගතිය ඔක්කොම යනවා. ඇක්සල් එකේ කැරකෙන හරියට හානි වෙන්න දෙන්න එපා. මේ ඝන වැලි කොලයකින් කරකවලා මේ වගේ හොඳට ෆිනිෂින් වෙන සුද්ධ කරගන්න. මේකේ අනිත් පැත්තත් ඒ වගේ කරගන්න. හොඳට මේකේ තියෙන මේ රබර් ගතිය ඒ කියන්නේ මේකේ තියෙන මේ රබර් ගතිය නැති වෙන්න හොඳට සුද්ධ කරගන්න. ඊට පස්සේ මෙතන තිබිච්ච ෆෑන් එක කැඩලා ගියා. ඔයාලා ගාව ෆෑන් එකක් තියෙනම් දාන්න. නැත්තම් ඒ ෆෑන් එකේ තියෙන දුර සීමාව වෙනස් වෙනවා. මේ සයිස් එකක් දානවා නම් දාන්න. මං ගාව එහෙම එකක් දැනට නැහැ. මේකේ ඔෂර් එකක් තියෙනවා. ඒක දාලා අපි මේක හයි කරගමු. හයි කරගනිද්දිත් පොඩි ට්‍රික්ස් එකක් තියෙනවා ඔයාලට කියලා දෙන්න. මේකේ මේ කට්ටි තියෙන තැන මෙතන උඩට වැටෙන්න ඕන. ඒ වගේම තමයි මේම ලොක් එකට දාගෙන මේ වයර් එක උඩ පැත්තට වෙන්න ඕන. ඒ වගේම මේක මෝටරේ හයි වෙන පැත්තේ කෝර අනිවාර්යයෙන්ම මේ උඩ වයර් එකට විරුද්ධ වෙන්න ඕන. ඒක සාමාන්‍යයෙන් ගොඩක් අය කියලා දෙන්නේ නැහැ. ඒක දන්නෙත් නැහැ ගොඩක් අය. මෙහෙම දාලා මේක යට පැත්තට හරවගෙන තමයි දාන්න ඕන. නැත්තම් ආයි වලට මේ ෆෑන් මෝටරේ ගලවන්න වෙනවා. මේ ෆිට් එකේ තද කරගන්න. ඊළඟට මේක යන ටික දාගන්න තියෙන්නේ. මේක ඒත් එකත් මේකටම දාගත්තට ප්‍රශ්නයක් නැහැ. මේක ලේසි නැත්නම් අපිට තව ඈනියක් අද කරගන්න ඕන. අපි බලමු මේක වැඩ කරනවද කියලා. මම ඔයාලට මේක වැඩ කරනවා පැහැදිලි වෙන්න මම මේකට ටේප් එකක් ගහන්නම්.
මම ප්ලග් කරනවා. අපේ වැඩේ සාර්ථකයි. අංක 1 ස්පීඩ් එක, අංක 2 ස්පීඩ් එක, අංක 3. අපි බලමු මේකේ මම ඔයාලට පෙන්නන්නම් මේ ෆෝන් එක අරගෙන. මේකේ ස්පීඩ් වෙනස් වෙද්දී මෙතන මගේ ටෙස්ටිං ලැම්ප් එක වැඩ කරන්නේ කොහොමද කියලා. මේකේ මම ඔන්න එකට දා ගන්නවා. එකට දැම්මම බොහෝම පොඩි පාට් මේකේ ෆිලමන්ට් එක විතරක් යන්තම් පේන්නේ. ඊට පස්සේ මම අංක 2ට දානවා. ෆිලමන්ට් එක තව ටිකක් එළිය වැඩි වුණා. ඊට පස්සේ මම අංක 3ට දානවා. අංක 3ට දැම්මම මේකේ ෆිලමන්ට් එකේ එළිය බොහොම වැඩි වෙනවා. ඒ කියන්නේ ෆෑන් මෝටරේ 100%ක්ම සාර්ථකයි. අපි මේක හයි කරගමු. ඉස්සෙල්ලම මේකේ ෆෑන් මෝටරේ මෙතන මේ තව්වට දාගන්න. දාගෙන මේකේ මේ පැත්තේ තියෙන ඇණයක් ඒ ඇණෙත් අද කරගන්න ඕන. ඊළඟට අපි මේකේ රොටේට් ස්විච් එක හයි කරගමු. රොටේට් ස්විච් එක හයි කරගනිද්දි මේ වටේ කැරකෙන කෑල්ල යටපැත්තට තියෙන්න ඕන. මේ අදින උඩට පල්ලෙහාට අදින කූර උඩ පැත්තට තියෙන්න ඕන. එහෙම දැමම ඉබේටම මේක ඇනතව් වලට සෙට් වෙනවා. ඊළඟට අපිට රොටේට් වෙන මේ තාඩු පටිය මේකට දාගමු. මේකට හරියන මැණයක් තියෙනවා. මේ ඇණේ ටිකක් සාමාන්‍යයෙන් ඔළුව පළල්. එතකොට තමයි මේක හරියම යන්නේ නැති වෙන ගානට ලොක් වෙන්නේ. හරි වැඩ ටික ඉවරයි. ඊළඟට අපි මේකේ පිට කවරේ හයි කරගමු. එක හයි කරන හැටි මම ඔයාලට කියලා දෙන්නම්. මේක හයි කරගෙන යද්දි මේ හොඳට සුද්ධ කරලා හයි කරන්න. මොකද මේක හයි කරද්දි මේ පැත්තේ යටට වෙන්න ඕන. මේ ඉස්සෙල්ලා කෑනියක් දාගෙන මේක හරියටම අපි සෙන්ටර් කරගන්න ඕන. යන ටික හරි. ඊළඟට මේක පිටිපස්සේ කවරේ හයි කරගමු. අපි මේක කී එක මේ තව්වට දාගමු. අපි තාවකාලිකව ෆෑන් පෙත්ත හයි කරලා බලමු මේක වැඩේ හරිද කියලා. මම මේකට විදුලි සැපයීම දෙනවා. අපි මේක දැන් බලමු එකට දාලා වැඩ කරනවාද කියලා. ඔව් ෆෑන් එක හොඳට වැඩ කරනවා. මේකේ තියෙනවා මේ රොටේට් ස්විච් එක පොඩ්ඩක් ඔෆ් කරගන්න ඕනේ. නැත්නම් මේක වටේ කැරකෙනකොට කරදරයි. හරි දැන් අපි විදුලි සැපයීම දීලා බලමු. හොඳට වැඩ කරනවා. අංක 1 ඊළඟට අංක 2 ඊළඟට අංක 3 ෆෑන් එක හොඳටම වැඩ කරනවා.
එහෙමනම් මම වැඩසටහන මෙතනින් නවත්තනවා. මොකද මගේ මේ වීඩියෝ එක ගොඩක් දිගයි. ඒක නිසා මෙතනින් මේක මම නවත්තනවා. එහෙනම් ඔයාලට ගොඩක් ස්තුතියි. ඒ වගේම මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් මම subscribe කරලා තියාගන්න. bell icon එක click කරලා තියාගන්න. මගේ අලුත් වීඩියෝ දාද්දි notification එක මාර්ගෙන් ඔයාලට දැනුම් දෙනවා. මේ වගේම අලුත් වීඩියෝ එකකින් මම ඔයාලා හමු වෙන්න බලාපොරොත්තු වෙමින් සමු ගන්නවා. එහෙනම් ඔයාලට ගොඩාක් ස්තුතියි.